ඩ්‍රීම් ටෙක් channel එකට ආයුබෝවන් කියලා ඔබ සියලු දෙනාම ආදරෙන් පිළිගන්නවා. මගේ ළඟ මේ තියෙන්නේ අලුත් EASUN Isolar SMV III කියන ඉන්වර්ටර් එක. මේක කිලෝවොට් 3ක ඉන්වර්ටර් එකක් සහ මේක ඉන්පුට් වෝල්ටේජ් එක වෝල්ට් 24. මේක බ්‍රෑන්ඩ් නිව් ඉන්වර්ටර් එකක් තාම මම යූස් කරලා නැහැ. බොක්ස් එකේ තිබුණේ මම පෙන්නන්නම් ඉන්වර්ටර් එකත් එක්ක තව තිබුණා මේ වගේ මැනුවල් එකක්. ඒ වගේම මේ වගේ කේබල් එකක් තිබ්බා. මේක RS485 කේබල් එකක්. මම හිතන්නේ මේක තමයි පාවිච්චි කරන්නේ Wi-Fi මොඩියුල් එක කනෙක්ට් කරන්න. ඒ වගේම software CD එකක් තිබුණා. software CD එකත් එක්ක පොඩි fuse එකකුත් තියෙනවා. මේක ampere ගන්න කීයද කියලා සඳහනක් නැහැ. නමුත් මේක fuse එකක් කියලා මැනුවල් එකේ සඳහන් කරලා තියෙනවා. මේ ඉන්වර්ටර් එකේ තියෙනවා 5 kW සහ 1.5 kW ඉන්වර්ටර් දෙකකුත්. 1.5 kW එකයි kW 3 එකයි බැටරි ඉන්පුට් වෝල්ටේජ් එක වෝල්ට් 24 සහ 5 kW එක වෝල්ට් 48. අපි මේකේ මැනුවල් එක අරන් බැලුවොත් එහෙනම් මේකේ ඩීටේල්ස් ගොඩක් තියෙනවා මැනුවල් එකේ. මුලින්ම තියෙනවා මේකේ පාර්ට්ස් ටික ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා මේ විදිහට. මේකේ පැනල් එක ගලවන හැටි, ඒ වගේම මෙතන එක chart එකක් තියෙනවා. මේකේ දීලා තියෙනවා ලග් එකේ ඩයමීටර් එක, ලෙන්ත් එක, ඒ වගේ දේවල් එක්ක වයර් සයිස් එක. 5 kW නම් 38 square millimeter වයර් එකක් දාන්න ඕනේ කියලා තියෙනවා. ඒ වගේම 3 kW එකට තේ ගානමයි 1.5 නම් 14 square millimeter වයර් එකක්. ඊට පස්සේ මේකේ ටෝක් එකක් දීලා තියෙනවා මේ නට් දෙක තද කරන්න ඕනේ. ඒ වගේ බැටරි සීරීස් කරන ක්‍රමය, වගේම වයර් සෙට් කරන හැටි සහ මේකේ AC input wire වල diameters දීලා තියෙනවා. මේකේ තියෙන 3 kW නම් square millimeter 4 wire දාන්න කියලා තියෙනවා. 5 kW නම් 6 දාන්න කියලා තියෙනවා. ඊට පස්සේ තව තියෙනවා PV connection details දීලා තියෙනවා. PV input එකට දාන්න ඕනේ wire size එක තියෙනවා. මේකේ 3 kW සහ 5 kW inverter එකට අපි දාන්න ඕනේ square millimeter 4 wire සහ 1.5 kW එකට නම් 2.5 square meter wires දාන්න ඕනේ. ඊට පස්සේ වැදගත්ම එක තමයි solar power input value එක දීලා තියෙනවා. මේකේ 3 kW එකට නම් maximum 4000 watt වෙනකම් දෙන්න පුළුවන්. ඒ වගේම 5 kW එකට නම් 5000 වෙනකම් දෙන්න පුළුවන්. MPPT range එක 3 kW සහ 5 kW දෙකේම 120 ඉඳන් 450 වෙනකම් DC volt. ඒ වගේම තමයි මේක start වෙන්නේ 100 volt 150ක් තියෙන්න ඕනේ. එහෙම නැත්නම් මේ ඉන්වර්ටර් එක start වෙන්නේ නැහැ. මේකේ තියෙන විශේෂත්වය තමයි මේක battery less operation කරන්න පුළුවන් එකක්. ඒ කියන්නේ battery නැතත් මේක PV input එකෙන් උනත් වැඩ කරනවා. ඉතින් මෙතන යටින් දීලා තියෙන දාන්න ඕනේ panel ගානත්, panel කීයක් series දාන්න ඕනේද කියලාත් මේකේ තියෙනවා. ඊට පස්සේ මේකේ තියෙන වැදගත්ම එක තමයි මේකේ මෙනු එක. මොකද මේ මැනුවල් එක නැතුව මේකේ මෙනු එක ඔපරේට් කරන්න ටිකක් අමාරුයි. මොකද මේ මෙනු එක ටිකක් අමුතුයි. මේකේ තියෙන්නේ ඉලක්කම් සිස්ටම් එකක්. ඒ කියන්නේ මේකේ නම්බර්ස් තියෙනවා 0 ඉඳන් 37 වෙනකන් සහ ඊට පස්සේ 93 ඉඳන් 99 වෙනකන්. ඒතකොට මේ ඉලක්කම් වලින් තමයි අපිට මේ මෙනු අයිටම් එක දැනගන්න වෙන්නේ. මම ඉස්සරහට පෙන්නන්නම්. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් මේක නැති කරගන්න එපා මේ වගේ ඉන්වර්ටර් එකක් පාවිච්චි කරන්න ගන්නවා නම්. මොකද ඇත්තටම මේකේ මෙනු සිස්ටම් එක එච්චර ලේසි නෑ ඔපරේට් කරන්න. ඉතින් ඉස්සෙල්ලාම අපි ඉන්වර්ටර් එකේ තියෙන පාර්ට්ස් ටික අඳුරගෙන ඉමු. මුලින්ම අපි ඉන්වර්ටර් එක දිහා බලමු පොඩ්ඩක්. මේකේ මෙතන තියෙන LCD display එක සහ මෙතන මේ මෙනු එක ඔපරේට් කරන්න බටන්ස් තුනක් තියෙනවා. මේ පැත්තේ තව තුනක් තියෙනවා. මේ පැත්තේ LED indicators තුන ගානේ තියෙනවා. මෙතන තමයි power button එක තියෙන්නේ. මේක තමයි ඉන්වර්ටර් එක on off කරන්නේ. ඊට පස්සේ මේකේ යටපැත්ත බලමු අපි. එතන වලට පේන තේ AC input එක තියෙනවා. ඊට පස්සේ AC out එක තියෙනවා. AC input එකට මේකේ breaker එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන earth එක තියෙනවා. fan vent දෙකම තියෙනවා මෙතන මේ විදිහට. එතන උඩින් මෙතන display panel එකේ ඔයාලට පේන ඇති මෙතන connect එකක් තියෙනවා. ඒ වගේම මෙතන RJ45 connectors දෙකක් තියෙනවා. මේ එකක් BMS එක connect කරන්න තියෙන්නේ. අනිත් එක RS485 connection එක. මෙතන චූටියට ඔයාලට පේන ඇති micro USB port එකකුත් තියෙනවා. මේක computer එකට micro USB cable එකකින් connect කරලා අපිට මේක CD එකේ තියෙන software එක දාලා මේක monitoring කරන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන තියෙනවා තව RJ45 connect එකක්. මෙන්න මේ panel එක අපිට පුළුවන් ඕනනම් detach කරලා මේකේ වෙන තැනකට ගිහලා high කරගන්න. ඒ කියන්නේ අපිට inverter එක තියෙන තැන නැතුව අපි ඉන්න වෙන තැනකින් ටිකක් දුරින් high කරගන්න පුළුවන්. ඉතින් ඒකට කනෙක්ෂන් කරගන්න තමයි මෙතන මේ RJ45 connect එක තියෙන්නේ. ඉතින් මේකට සාමාන්‍ය network cable එකක් තමයි ගහන්න කියලා තියෙනවා. මම ටෙස්ට් කරලා බැලුවේ නැහැ. ටෙස්ට් කරලා බලලා කියන්නම් ඔයාලට. ඊට මොතර මේ පැත්තෙන් තියෙනවා PV input එක. සහ මෙතන තමයි බැටරි කනෙක්ෂන් තියෙන්නේ පොසිටිව් නෙගටිව් මේ දෙන සඳහන් කරලා තියෙනවා. මේකේ මේ සම්පූර්ණ පැනල් එකම ගලවලා අයින් කරගන්න පුළුවන්. මේක කනෙක්ෂන් කරන්න කොහොමද මේ පැනල් එක ගලවන්න ඕනේ. ඒකට මෙතන ස්ක්‍රූ එකක් තියෙනවා. ඔයාලට පේන්නේ නැති. මෙතන කෙරවලේම සහ මේ පැත්තේ කෙරවලේ ස්ක්‍රූ දෙකක් තියෙනවා. මේ ස්ක්‍රූස් දෙක ගැලවුවම මේක ගලව ගන්න පුළුවන් අපිට. ගලවද්දි ප්‍රවේශම් වෙන්න ඕනේ. මොකද මේ පැනල් එකේ උඩ පැත්තෙන් අපිට පේන්නේ නැති වෙන්න වයර් කනෙක්ෂන් දෙකක් තියෙනවා. කේබල් දෙකක් කනෙක්ට් කරලා තියෙනවා. ඉතින් ඒක ගැන පොඩ්ඩක් ප්‍රවේශම් වෙන්න මේක ගලවද්දි හරි මේ විදිහට මේ යන දෙක ගැලවුවහම මේක පැනල් එක වාට කෙලින්ම උඩට ගන්න පුළුවන්. ඇතුළ බැලුවොත් එහෙම ඔයාලට පේනවා ඇති මේ කනෙක්ෂන් ටික දෙනවා. මේක තමයි AC input සහ output connection. මේ කෙරවලේම තියෙන ටික AC input එක සහ මේක AC out එක. earth එක තමයි කෙරවලේම තියෙන. ඊට පස්සේ line එක සහ neutral එක. මේකේ line එක සහ neutral එක මේකේ ප්‍රශ්නයකට තියෙන්නේ මේක ඇතුළේ කොහොමද සඳහන් කරලා නැහැ මේ terminals මොනවද කියලා. මේක එළියෙම බලා ගන්න ඕනේ. මේ එළිය පැනල් එකේ තමයි සඳහන් කරලා තියෙන්නේ හැමදේම. අපි බලමු බැටරි ටර්මිනල් එක දිහා. මේ තියෙන්නේ බැටරි ටර්මිනල් එක. මේක ඇත්තටම ටිකක් අස්සක තමයි තියෙන්නේ. කියන්නේ access වෙන්න ටිකක් අමාරුයි. ඉතින් මේක connect කරන්න ඔයගොල්ලන්ට 13 mm
බොක්ස් ෆෑන් එකක් ඕනේ. ටිකක් දිග එකක් ඕනේ. මෙන්න මේ වගේ එකක්. මේක නම් සෙන්ටිමීටර් 7-8ක්ම දිගයි. ඉතින් මේ වගේ එකක් ඕනේ මේකේ කනෙක්ෂන් කරගන්න. මේක මෙතන තියෙනවා ඔයාලට පේන ඇති මේක තමයි PV input එක වෙනම මේ කනෙක්ටර් බාර් එකක් දාලා තියෙන්නේ. ඉතින් මේකෙත් කනෙක්ෂන් කරගන්න ටිකක් අමාරුයි මේක අස්සෙන් තමයි තියෙන්නේ. මම දැන් මේකට මගේ 24 volt බැටරි පැක් එකක් කනෙක්ට් කරලා ඔන් කරලා පෙන්නන්නම් කොහොමද මේක වැඩ කරන්නේ කියලා. සහ මෙනු එකත් පොඩ්ඩක් ඔපරේට් කරලා පෙන්නන්නම්. ඉතින් මේකට මම පාවිච්චි කරන්නේ මේ වගේ lugs attach කරපු 35 mm කේබල් දෙකක්. මේකේ වම් පැත්තෙන් තියෙන කනෙක්ෂන් එක තමයි පොසිටිව් එක සහ දකුණු පැත්තෙන් තියෙන කනෙක්ෂන් එක තමයි නෙගටිව් එක. ඒක පොඩ්ඩක් හොඳට බලා ගන්න ඕනේ. මොකද ඒක මාරු කරොත් එහෙම සෑහෙන ලොකු ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. .35 mm කේබල් එක නිසා ඇත්තටම ටිකක් අමාරුයි මේක අස්සට දාගන්න. මේකේ ලයින් ඉන්පුට් එකටත් මම කේබල් එකක් කනෙක්ට් කරගන්න. හරි මේ විදිහට මම වයර් දෙක දාලා කනෙක්ෂන් කරගන්නවා. මේකේ අවුට්පුට් එකටත් මම මේ වගේ තව වයර් එකක් කනෙක්ට් කරගන්නවා. අපිට ඒතර මේකේ අවුට්පුට් එකත් ටෙස්ට් කරලා බලන්න පුළුවන්. ඊට කලින් අපි අවුට්පුට් එක මනින්න මගේ පවර් මීටර් එකත් මේකට කනෙක්ට් කරමු. ඉතින් මේ තියෙන්නේ මම කලින් වීඩියෝ එකේ පෙන්නපු පවර් මීටර් එක. මේකේ කරන්ට් ට්‍රාන්ස්ෆෝමර් එක මම මේ විදිහට මේකේ ලයිව් වයර් එක හරහා දානවා. ඊට පස්සේ වෝල්ටේජ් සෙන්සිං වයර් දෙකත් මේකත් එක්කම කනෙක්ට් කරගමු මෙතෙන්ම. හරි දැන් මම මේකේ AC input සහ output connection ඒ වගේම battery connection කරගෙන ඉවරයි. මේකට PV input එක නම් මම ටෙස්ට් කරන්න වෙන්නේ නැහැ. මොකද දැනට මගේ ළඟ මේකට ගැලපෙන solar panel array එකක් නැහැ. හරි දැන් අපි මේ විදිහට connection කරගෙන තියෙන්නේ. දැන් අපි මේ panel එක වහමු. ඊට පස්සේ මම බැටරි එකට කනෙක්ට් කරලා පෙන්නනවා. බැටරි එකට කනෙක්ට් කරන එකත් අපි පවර් මීටර් එකක් හරහාම කරමු. එතකොට අපිට මේකේ idle consumption එක වගේම efficiency එක වගේ දේවලුත් බලා ගන්න පුළුවන්. හරි මේ තියෙන්නේ මගේ 24 volt battery pack එක. මේක 100 ampere hour calp කියන වර්ගයේ lithium ion phosphate cells 8ක් series කරලා තමයි හදලා තියෙන්නේ. මේක build up කරපු වීඩියෝ එක මම upload කරන්නම් ඔයගොල්ලන්ට බලන්න පස්සේ වෙලාවක. ඉන්වර්ටර් එකට කනෙක්ට් කරපු වයර් පොසිටිව් වයර් එකේ අනිත් කෙළවර මෙතෙන් සෙට් කරනවා. මේක 200 ampere shunt එකක්. මේ shunt එක හරහා තමයි මම කනෙක්ෂන් කරන්නේ. දැන් ඔයාලට පේන්නේ නැති වෝල්ටේජ් එක 27යි කියලා පෙන්නනවා. දැන් මම නෙගටිව් ටර්මිනල් එකත් කනෙක්ට් කරන්න මේකට. මේ වෙලාවේ අපි පවර් මීටර් එක දිහා බැලුවොත් එහෙම කිසිම කන්සම්ප්ෂන් එකක් පෙන්වන්නේ නැහැ.
හරි අපි දැන් මේ ඉන්වර්ටර් එක ඔන් කරලා බලමු. හරි ලොං බීප් දෙකකට පස්සේ මේක ඔන් වුණා ෆෑන් එකත් ඔන් වුණා ඒ වෙලාවේ. මම ඩිස්ප්ලේ එක පෙන්නන්න මේක හරියට පේන්නේ නැහැ. අපි දැන් මෙතන පවර් මීටර් එක දිහා බැලුවොත් එහෙම මේක අවුට්පුට් පවර් මීටර් එක ඔයාලට පේන්නේ නැති වෝල්ට් 230යි කියලා පෙන්නනවා. ඒ වගේම හර්ට්ස් ගාන පෙන්නනවා යටින් 50යි කියලා. හරි අපි බැලුවොත් එහෙම DC පවර් මීටර් එක දිහා මේකේ 1.62 ඇම්පියර් කියලා පෙන්නනවා. මේකේ ස්ටෑන්ඩ් බයි කන්සම්ප්ෂන් එක කියන්නේ මම තාම කිසිම කනෙක්ෂන් එකක් කරලා නැහැ මේකේ අවුට්පුට් එකට. ඒ වගේම වොට් 43.8ක් තියෙනවා මේකේ කන්සම්ප්ෂන් එක. ඒ කියන්නේ මේ ඉන්වර්ටර් එකේ ස්ටෑන්ඩ් බයි කන්සම්ප්ෂන් එක ආසන්න වශයෙන් වොට් 43ක් 44ක් වගේ. ඉතින් මේ ගාන දිගටම කන්සියුම් වෙනවා මේකේ. මම පෙන්නන්න මේකේ මෙනු අයිටම්ස් මේකේ පොඩි ෆ්ලිකර් එකක් තියෙන එක නම් නැති කරගන්න අමාරුයි. එන්න මේ තියෙන බටන් එක ලොං ප්‍රෙස් කරාම කියන්නේ මෙතන දකුණු පැත්තේ පල්ලෙහාම තියෙන බටන් එක ලොං ප්‍රෙස් කරාම අපිට පුළුවන් මේක මෙනු එකට එන්ටර් වෙන්න. ඔයාලට පේනවා ඇති මෙතන ඉලක්කම් දෙකක් බ්ලින්ක් වෙනවා. ඒකෙන් තමයි මෙනු අයිටම් නම්බර් එක අපි හොයාගන්නේ. මෙතන 00 කියන්නේ අතරම escape menu එක. මේ තියෙන arrow keys දෙකෙන් පුළුවන් අපිට උඩ පහළ ගිහලා ඒක වෙනස් කරගන්න. අපි number 1 කියන item එකට ගියොත් ඒකෙන් තමයි අපි මේකේ mode එක select කරන්නේ. කියන්නේ USB කියලා දැන්ට තියෙන්නේ. කියන්නේ utility solar battery කියන පිළිවෙලට තමයි මේකේ prioritize වෙන්නේ. කියන්නේ මුලින්ම utility එක පාවිච්චි කරනවා. කියන්නේ grid එකෙන් පාවිච්චි වෙනවා. ඊට පස්සේ solar වලින් පාවිච්චි වෙනවා සහ අන්තිමට තමයි battery utilize වෙන්නේ. ඊට පස්සේ අපි මේක මාරු කරන්න පුළුවන් SUB කියන්නේ solar utility battery. එහෙම නැත්නම් solar battery utility වගේ පිළිවෙලකට අපිට මාරු කරගන්න පුළුවන්. අපි මේක මුලින් තිබ්බ එකේම තියමු utility. utility solar battery කියන මෝඩ් එකේ තියමු. ඊට පස්සේ මෙතන number 5 කියන එකෙන් තමයි battery type එක select කරන්නේ. මේක මැනුවල් වල තියෙන මොනවද කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. මැනුවල් එක අරන් බැලුවොත් එහෙම මේකේ සම්පූර්ණ විස්තරයක්ම තියෙනවා. මේක මේ 26 27 28 29 මේ ටිකෙන් තමයි බැටරි වෝල්ටේජ් සෙට් කරගන්නේ. මෙතන ෆ්ලෝටින් වෝල්ටේජ් එකයි මේ වගේ දේවල් සෙට් කරගන්න පුළුවන් අපිට. මෙතන කොන්ස්ටන්ට් කරන්ට් එකයි ෆ්ලෝටින් වෝල්ටේජ් එක සෙට් කරගන්න බම එක 27.2 වලට සෙට් කරලා තියෙන්නේ. ඊට පස්සේ ලෝ වෝල්ටේජ් එක අපිට සෙට් කරගන්න පුළුවන්. low voltage cut off එක 21 වලට සෙට් කරලා තියෙනවා. ඉතින් මේ menu items ගැන වැඩි විස්තර වලට manual එකේ දැනගන්න පුළුවන්. ඊට පස්සේ මේ පැත්තේ තියෙන මෙතන escape button එක මේකෙන් තමයි අපි menu එකෙන් අයින් වෙන්නේ. ඊට පස්සේ menu එකෙන් අයින් වුණාට පස්සේ අපිට මේ display එකේ තියෙන විවිධ items වලට කියන්නේ විවිධ options වලට යන්න පුළුවන් මේ arrows දෙකෙන් මෙතන මේ වගේ විස්තර අපිට බලා ගන්න පුළුවන් manual එකේ ඇත්තටම. මෙතන තියෙනවා icons ටිකක් මේකේ indicate කරනවා මොකක්ද කියන්නේ mode එක කියලා. කියන්නේ මේකේ දැන් utility ඉඳන් convert වෙලා battery charge වෙනවා කියන එක තමයි මේකෙන් පෙන්නන්නේ. සහ මේක AC bypass වෙලා තියෙන output එකට. අපි මේක utility එක supply එක off කරොත් එහෙම ඔයාලට පේන්නේ නැති battery mode එකට මාරුණා. දැන් battery එක තමයි එකට තියෙන battery ඊට පස්සේ conversion ඊට පස්සේ මෙතන තියෙන output එක පෙන්නලා මම දැන් මේකට watt 2000ක විතර මගේ ඉලෙක්ට්‍රික් අයන් එක කනෙක්ට් කරලා පෙන්නන්න. අපි බලමු කොහොමද මේකේ power consumption එක කියලා. DC power meter එක සහ AC power meter එක දෙකම මම පෙන්නලා තියෙනවා. බලමු දැන් මම on කරා. AC එකේ 2.14 kilowatt කියලා පෙන්නනවා. එතකොට 2.3 kilowatt වගේ ගන්නවා DC එකෙන්. ඔයාලට ඇහෙනවා ඇති fan දෙකම on වුණා. එතකොට අපි efficiency එක calculate කරලා බලමු මේකේ. මේකට මගේ vacuum cleaner එක plug කරලා පෙන්නන්න. අපි on කරමු බලන්න. ඒකවරම 1.08 kilowatt තමයි ගන්න AC එක. DC side එකේ නම් ampere 44යි. ඒ කියන්නේ 1.17 kilowatt. මේ inverter එක ගැන මම කරපු review එක අද මෙතනින් අවසන් කරනවා. ඉතින් නැවතත් මේ වගේම වීඩියෝ එකක් ගෙන මේ බලාපොරොත්තු වෙනවා. අදට නවතිනවා. ඔබට සුබ දවසක්.